ඉතින් අදත් ඔයාලා එකතු වෙන ශනි ටෙක් බ්‍රෝ YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මං ඔයාලට මේ වීඩියෝ එක කියලා දෙන්න යන්නේ කොහොමද අපි AI හරහා ෆොටෝ එකක් ජෙනරේට් කරගන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද අපි AI හරහා ඉමේජ් එකක් නැත්නම් ෆොටෝ එකක් ජෙනරේට් කරගන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් අද අපි මේ ෆොටෝ එක ජෙනරේට් කරන්න ගන්න ටූල් එක තමයි ChatGPT කියලා කියන්නේ. එහෙනම් අපි මුලින්ම යන් ChatGPT එකට. ඔයාලා ChatGPT එකට ඩවුන්ලෝඩ් කරලා නැත්නම් දැන්ම Play Store එකට ගිහිල්ලා එතනින් සර්ච් බාර් එකට ගිහිල්ලා ChatGPT කියලා සර්ච් කරලා ඒක මෙතනින් දැන්ම ඩවුන්ලෝඩ් කරගන්න. මම ඒක ඩවුන්ලෝඩ් කරපු හින්දා මම යනවා ChatGPT එකට. හරි. දැන් අපිට කරන්න තියෙන්නේ මෙතන උඩින් තියෙනවා create image කියලා. ඒක අපි ක්ලික් කරගන්නවා. ඊට පස්සේ අපිට ඕනේ ෆොටෝ එක මෙතනට පොඩි විස්තරයක් දෙන්න. මං ජෙනරේට් කරන්න හදන්නේ කැරට් කන පූසෙක්ව. මං ලියා ගන්නවා මෙතන. කැරට් කියලා. හරි. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන ඊතලේ එබුවට පස්සේ අපේ ඉමේජ් එක ජෙනරේට් කරනවා. හරි. අපි දැන් චුට්ටකට කලින් ජෙනරේට් වෙන්න දාපු ඉමේජ් එක අපිට ChatGPT generate කරලා දුන්නා. මේ තියෙන්නේ ඒ ජෙනරේට් කරපු ඉමේජ් එක. අපිට මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් මෙන්න මේක උඩ ක්ලික් කරලා මෙන්න මේ යට තියෙන සේව් බටන් එක ක්ලික් කරන්න ඕනේ. සේව් බටන් එක ක්ලික් කරාම අපේ ගැලරි එකටම මේක ඩවුන්ලෝඩ් වෙනවා. වීඩියෝ එක හොඳයි නම් දැන්ම පහළ තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා දැන්ම දාන්න වීඩියෝ එකට ලයික් එකක්. ඔයා තාමත් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් ක්ලික් කරලා තියාගන්න කියලා මතක් කරනවා. එහෙම වුණොත් මං වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එක මාර්ගයෙන් දැනගන්න පුළුවන්. එහෙනම් අපි තවත් අලුත් මේ වගේ සුපිරි වීඩියෝ එකකින් හම්බෙමු සනි ටෙක් බ්‍රෝ YouTube channel එකෙන්.